ප්‍රමිතියෙන් යුතු දේ තෝර ගැනීමත් දියුණුවට අත්‍යවශ්‍යම දෙයක්. විෂන්කයා විශ්වාසනීය දැක්ම. දැන් අපේ ඔය මේ හොට්ටුකාරයන්ට පෙන්නුවොත් එහෙම නිකන් මහින්ද රාජපක්ෂ ස්ටේජ් එකට නැගලා දොරන් ගෙඩියක් පෙන්නලා මේකේ නම ඇපල් කිව්වොත් එහෙම එදා ඉඳන් ඒක ඇපල් ඒගොල්ලන්ට. ඉතින් එහාට ප්‍රශ්න අහන්නේ නැහැ. ඒක නිසා තමයි පොහොට්ටුව කට්ටියට අපි මෝඩ වහල්ලු කියන්නේ. ඔය අපේ මිනිස්සු එහෙම නැහැ. ඔයගොල්ලන්ට කොන්දපන් නැද්ද මෙතන ඔබතුමන්ලගේ නායකයා පත්බෙරිය මන්ත්‍රීතුමාගේ අතින් වැරද්දක් වුණොත් එහෙම ඔක වැරදි කියලා කියන කොන්දපන් තියෙනවනේ. ඒක නිසා තමයි UMP කට්ටිය වෙනස් කියලා මම කියන්නේ. ඔගලන් යනවනේ කෙරින් ප්‍රශ්නයක් තියෙනවා නම් බැනගෙන හරි යනවනේ තමුන්ගේ නායකයාගේ වැරද්දක් තියෙනවා නම්. අපිට අවශ්‍ය මේ වගේ පාක්ෂිකයන් පිරිසක් නෙවෙයිද මේ රටට? අපිට ඕනේ ඔබ වගේ උගත් බුද්ධිමත් පාක්ෂිකයන් නෙවෙයිද මේ පුරවැසියන් නෙවෙයිද මේ රටට? ඔගලන්ට කොන්දපණ තියෙන තමුන්ගේ ඡන්දෙන් නම් යන්නේ. ඔබලා ලබා දෙන ඡන්දයක් පාසා මනාපයක් පාසා අපි ඇත්තරම මේ ස්තුතිවන්ත වෙන්න ඕනේ දෙයියන්ට නෙවෙයි ඔබට. ඕගොල්ලෝ නිසානේ මේ දේශපාලඥයෝ ඔක්කොම බත් කටක් හරි කන්නේ. ඔගොල්ලෝ පත් කරලා යවන නිසානේ මේ වාහනවල එන්නේ. මේ මොහොතේ ඇඳගෙන කරගෙන ඒගොල්ලන් ඉස්සර කතා කරන්නේ. උතොර අපි සජිත් මැතිතුමා කියන කතාව සම්පූර්ණ නැත්ද? ඔබගේ දූවිල්ලට පෑගෙන ඔබගේ පයට පෑගෙන දූවිල්ලකටත් වඩා අපි නිහතමානී විය යුතුයි. අන්න ඒක තමයි යාගේ ප්‍රධාන වාක්‍ය. අපි වාසනාවන්ත නැද්ද එහෙම හිතන මනුස්සෙක් අපිට ලැබෙන එක? නැතුව තමුන්ගේ පාක්ෂිකයන් දැන් මොකක්ද අර පොහොට්ටු රැස්වීම වල වෙන්නේ? උම් හූතිනෝ ගුටි කකා හූතියනෝ ගුටි කකා රැස්වීම වලට යනවා වහල්ලු. දැන් නිකමට ඕගොල්ලන්ට අතක් පයක් නිකන් සැර කරොත් එහෙම ඕගොල්ලෝ අනේ මේ යන්නනේ නිකන් කියලා ගෙදර යන්නේ නැද්ද? ඒක තමයි විය යුත්තේ. බලේ තිබ්බුතේ ඔතන ඉඳගෙන ඉන්න අයට, මෙතන හිටන් ඉන්න අයට නෙවෙයි. අන්න ඒක තමයි පළවෙනිම අපි කරන පරිවර්තනය මේ ආණ්ඩුවේ. දැන් අපිට අපේක්ෂකයෝ දෙන්නෙක් ඉන්නවා මේ රටට. එක්කෙනෙක්ගේ වයස දැන් මේ අංකල්ගේ වයස කීයද? වඩ වඩා අවුරුදු 6යි 12 ගෝඨාභය රාජපක්ෂ. රටක් පාලනය කරන්න පුළුවන්ද? දැන් මේ ළඟ දවසේ සිංගප්පූරුවේ ගියා. ඇයි සිංගප්පූරුවේ ගියේ? දැන් ලංකාවේ මෙච්චර හොඳ සෞඛ්‍ය සේවාවක් තියෙනවා කියලා අපි පිළිගන්නවා. රජේ රෝහලට යන්න බෑ කියමුකෝ. ප්‍රයිවට් හොස්පිටල් මෙච්චර තියෙනවනේ. මෙයාට පුළුවන් ප්‍රයිවට් හොස්පිටල් එකකට ගිහිල්ලා බෙහෙත් ගන්න. මේ ලංකා ඉතිහාසේ නෙවෙයි මේ ලෝක ඉතිහාසේ එකම ජනාධිපති අපේක්ෂක තමුන්ගේ ඡන්දයක් ඇති රට යන. දැන් අපේ ඡන්දයක් මේ පොළවේ මහ පොළවේ දියත් වෙනවා නම් අපි මේ වැඩ දාලා යන රටකට මෙච්චර වැඩ තියෙන ඡන්දයක් ඇතරේ මේ මොනසේ මොකද්ද කරේ? ඡන්දයක් සේ රට ගියේ ඇයි ඒ? සාමාන්‍යයෙන් මේ ලංකාවේ හොස්පිටල් එක සනීප කරන්න බැරි දරුණු ලෙඩක් තියෙනවා. ඒකනේ සිංගප්පූරුවේ ගියේ. එතන මෙයා මහල්ලෙක් ලෙඩෙක්. දැන් එහෙම කෙනෙක්ට මේ රට බාර දෙන්නේ අපි. එයා එහෙමයි. එතන අපේ එක්කෙනා තාම අවුරුදු 52යි. ලංකා ඉතිහාසයේ මෙතෙක් ආපු මෙතෙක් බිහි වෙච්ච එකම ලාබාලතම ජනාධිපති අපේක්ෂක මේ ඉන්නේ. Breaking.lk